කොහොමද කට්ටියට මම තවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකේදීත් අපි කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම වගේ බලාපොරොත්තු වෙ හිටපු මාතෘකාවක් ගැන කියලා කිව්වොත් හරි. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ඔයාලා දැන් මේ දැක්ක 4G LTE Unbranded WiFi modem එක ගැන. එහෙම නැත්නම් මේ නමක් ගමක් නැති WiFi modem එක ගැන. ඉතින් ඔයාලට මතක ඇති මම මීට ටික දවසකට කලින් මේක ගැන community post එකක් දාලා තිබුණා. ඉතින් ගොඩක් අයගෙන් මේ community post එකට මේ WiFi modem එක ගැන negative comments තමයි ආවේ. ඒ කියන්නේ මේක හරියට පාවිච්චි කරන්න බෑ, ටික වෙලාවක් යනකොට රත් වෙනවා, ඉන්ටර්නෙට් ස්පීඩ් එක අඩු වෙනවා. ඔන්න ඔය වගේ මේක අසාර්ථක නිර්මාණයක් කියලා තමයි හැමෝම වගේ කියලා තිබුණේ. ඇත්ත වශයෙන්ම කියනවා නම් මේක ටිකක් විතර අසාර්ථක නිර්මාණයක් තමයි. ඒ වුණත් අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මේ අසාර්ථක නිර්මාණේ ඉතාමත් සරලව වගේම පහසුවෙන්ම ගොඩක් හොඳ නිර්මාණයක්, සාර්ථක නිර්මාණයක් විදියට හරවා ගන්නේ කොහොමද කියලා. එහෙමනම් ඉතින් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. අපි ඉස්සෙල්ලාම මේ Wi-Fi modem එක unbox කරමු. ඊළඟට මේකේ තියෙන features ගැන කතා කරමු. ඊළඟට මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා කතා කරමු. ඊට පස්සේ මේකේ තියෙන අවුල් මොනවද වගේම මේ අවුල් ටික විසඳගන්නේ කොහොමද කියලා කතා කරමු. අනිත් වීඩියෝස් වලදී වගේම මතක් කරනවා ඔයා තාමත් අපේ channel එකට subscribe වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට subscribe වෙන්න. අපේ Instagram Facebook follow කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණොත් ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙන නිසා social media වලට share කරගන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මේ මතක් කිරීමත් සමගින් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා. දන්නවනේ මේ Funky Gadgets YouTube channel එක. ඉතින් මේ ඩිවයිස් එකේ බොක්ස් එකේ තියෙන ඩීටේල්ස් ගැන කතා කරනකොට අපිට බලා ගන්න පුළුවන් මෙයාලා මෙතන උඩින්ම සඳහන් කරලා තියෙනවා LTE 4G USB modem with Wi-Fi hotspot කියලා. ඒ වගේම මේ බොක්ස් එකේ පහළට આવොත් අපිට තවත් ලෝගෝස් කීපයක්ම බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම තියෙනවා 3-in-1 කියලා. මෙතන මේ 3-in-1 කියලා සඳහන් කරලා තියෙන්නේ අපිට මේක dongle එකක් විදියට යූස් කරන්න පුළුවන්, Wi-Fi modem එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඒ වගේම micro SD card reader එකක් විදියටත් මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් 150 MB/s speed එක මේකෙන් ලබා ගන්න පුළුවන් කියලාත් මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ බොක්ස් එකේ බෑක් සයිඩ් එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මෙයාලා මෙතනත් LTE logo එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට පහළින් මේක ගැන තවත් details ටිකක් සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම අපිට බලා ගන්න පුළුවන් මෙයාලා සඳහන් කරලා තියෙනවා මේක FDD band සහ TDD band support කරනවා කියලා. ඒ කියන්නේ අපිට කිසිම ගැටලුවකින් තොරව මේකේ mobile sims සහ router sims පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් මෙයාලා මෙතන පහළින් සඳහන් කරලා තියෙනවා මේක Windows, Linux, Mac OS වලට support කරනවා කියලා. දැන් එහෙමනම් අපි මේකේ box details ගැන කතා කරලා ඇති වගේ ඊළඟට එහෙමනම් යමු මේක unbox කරගෙන බලන්න. ඉතින් මේක එළියට ගන්නකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට cardboard tray එකක් එක්ක මේක එළියට එනවා. හරි අපි මේක පැත්තකින් තියාගමු. ඊළඟට තව අපිට බලා ගන්න පුළුවන් මේ box එක ඇතුලේ මෙන්න මේ විදිහට user manual එකකුත් තියෙනවා. ඉතින් මේ user manual එකේ නම් අපිට වැඩි දෙයක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේක system එකට install කරගන්න ඕනි විදිහ තමයි අපිට මේ user manual එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකත් පැත්තකින් තියාගෙන යන්නම් අපේ Wi-Fi modem එක පැත්තට. ඉතින් මේකේ housing ඩිසයින් කරලා තියෙන මැටීරියල් එක ගැන කතා කරනවා නම් white color matte material එකකින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ නිසාම කුණු ගෑවෙන්නේ එහෙමනම් බලනවා ටිකක් වැඩි. ඒ වගේම මේ ඩිවයිස් එකේ බෑක් සයිඩ් එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මේක පාවිච්චි කරනකොට අපිට අවශ්‍ය වෙන සියලුම ඩීටේල්ස් ටික මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන් SSID එක, Wi-Fi key එක, router IP එක වගේම login password එක. ඉතින් ওই දේවල් ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේ ඩිවයිස් එක ඉස්සරහා තියෙන ක්ලිප් එක අයින් කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් standard USB 2.0 socket එකක් තියෙනවා. මේ socket එක පාවිච්චි කරලා තමයි අපිට මේක කම්පියුටර් එකට plug කරලා dongle එකක් විදියට හෝ charger එකකට power bank එකකට plug කරලා Wi-Fi modem එකක් විදියට පාවිච්චි කරන්න තියෙන්නේ. ඒ වගේම මේකේ back panel එක ගැලෙව්වහම අපිට බලා ගන්න පුළුවන් මේ විදියට micro SD card socket එකක් තියෙනවා. මේ වගේ SD card socket එකක් අපිට branded, unbranded Wi-Fi modems වල dongles වල එහෙම බලා ගන්න පුළුවන්. ඒ වුණත් මේ වගේ devices card reader එකක් විදියට පාවිච්චි කරන එක මම නම් අනුමත කරන්නේ නැහැ. මොකද මේවා ගොඩක් රත් වෙන නිසා අපි මේකට දාන SD card එක පිච්චෙන්න පුළුවන්. ඉතින් මේකට අමතරව අපිට බලා ගන්න පුළුවන් මීට එහා පැත්තෙන් standard SIM socket එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ SIM socket එක ගැනත් කතා කරන්න ඕනිමයි. ඔයාලා මේකට SIM එකක් දානකොට විශේෂයෙන්ම adapters පාවිච්චි කරලා තියෙන SIM එකක් මේකට දානකොට ටිකක් පරිස්සමෙන් මේක අතුලට යවා ගන්න මතක තියාගන්න ඕනි. මොකද මේ SIM socket එක නිර්මාණය කරගෙන තියෙන connectors ටික එළිය පැත්තට හිටින විදිහට. ඒ නිසා අපි SIM එක මේක අතුලට යවනකොට මේ connectors ටික ඇද වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැඩිලා යන්න පුළුවන්. ඊළඟට එහෙමනම් අපි කතා කරමු මේකේ inbuilt වෙන software එක කොහොමද අපේ PC එකට install කරගන්නේ කියලා. ඒකට මම මේ විදිහට මේක USB හරහා කම්පියුටර් එකට ප්ලග් කරගන්නවා. ඊළඟට එහෙමනම් අපි යමු PC එක පැත්තට. හරි දැන් අපි කම්පියුටර් එක පැත්තට ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට ඔයාලට කරගන්න තියෙන්නේ දැන් මේ පේන විදිහට මේකේ driver එක install කරගන්න එක. ඉතින් ඇත්තෙන්ම කියනවා නම් මෙතන වැඩි දෙයක් කරගන්න නැහැ. සේරම දේවල් ටික next කරගෙන යන්න තියෙන්නේ.
දැන් අපේ ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ මේ විදිහට ඔටෝම යූසර් ඩෑෂ්බෝඩ් එක ඕපන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් සිග්නල් මොන තත්ත්වෙද තියෙන්නේ කියලා. ඊට පහලින් අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ අපේ තියෙන data usage එක. ඒ වගේම මෙතනදී අපිට SSD codes යවීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මෙතනින් අපිට පැකේජ් එකක් ඇක්ටිව් කරගන්න, රීචාර්ජ් කරගන්න, බැලන්ස් එක බලා ගන්න වගේ දේවල් කරගන්න පුළුවන් USSD codes පාවිච්චි කරලා. ඉතින් මෙතනින් එහාට නම් මම මේ dashboard එක වැඩි පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම මේ dashboard එකේ පොඩි අවුලක් දැක්කා. අපි මේක වෙනස් කරගන්න settings එකම හරියටම save වෙන්නේ නැහැ වගේ. ඒ නිසා මම මේ dashboard එක පාවිච්චි කරන්නේ අපි ළඟ තියෙන device එක dongle mode හරි Wi-Fi mod එකට හරි දාගන්න විතරයි. ඉතින් මේක තියෙන mod එක බලා ගන්න සහ මේ mods වෙනස් කරගන්න අපිට පුළුවන් මෙතන තියෙන settings කියන තැනට ගියාම. ඊළඟට අපි යන්න ඕනි mods කියන tab එකට. හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Wi-Fi mod සහ dongle mod කියලා mods දෙකක් මෙතන තියෙනවා. මේ වෙලාවේ නම් Wi-Fi කියන mod එක තමයි select කරලා තියෙන්නේ. ඔයාලට මේක dongle mod එකට දාගන්න ඕනේ නම් පහළ තියෙන dongle mod කියන තැන click කරලා okay කරගන්න තියෙන්නේ. මම එහෙනම් මේක Wi-Fi mod එකේ තියාගෙනම අයින් කරගන්නම්. ඉතින් මේකේ dashboard එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ ඔන්න ඔය දේවල් ටික තමයි. ඊළඟට එhmenan අපි යමු මේකේ web interface එක ගැන අපිට මොනවද කතා කරන්න තියෙන්නේ කියලා බලන්න. ඒකට මම ඉස්සෙල්ලාම මේ විදිහට web browser එකක් open කරගන්නවා. ඊළඟට web browser එක උඩින් ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන link bar එක උඩ click කරලා අපේ Wi-Fi modem එකේ තියෙන router IP එක මෙතන type කරගන්න ඕනි. හරි මම දැන් router IP එක type කරගෙන තියෙන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ enter button එක press කරලා මේක search කරගන්න එක. එතකොට අපිට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි මෙතන login වෙලා ඉන්න ඕනි. ඉතින් ඉස්සෙල්ලාම අපි මෙතනට username එකක් දෙන්න ඕනි. මේක username එක විදිහට එන්නේ admin. ඒ නිසා මම මෙතන admin කියලා type කරගන්නම්. ඊට පහළින් තියෙනවා password එක. මේකත් admin විදිහටම තමයි එන්නේ. ඒ නිසා මම මෙතනටත් admin කියලා type කරගන්නම්. හරි දැන් අපි username එකයි password එකයි දෙකම දීගෙන තියෙන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන login කියන button එක click කරගන්න එක. දැන් එහෙමනම් අපි මේකේ web interface එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ මේ Wi-Fi modem එකත් එක්ක කී දෙනෙක් connect වෙලා ඉන්නවද කියලා. ඒ වගේම මෙතනදිත් අපිට මේකේ data usage එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට එහෙමනම් අපි බලමු මේකේදී අපිට වෙනස් කරගන්න පුළුවන් settings එහෙම මොනවද කියලා. ඉස්සෙල්ලාම තියෙනවා factory reset කියලා. ඉතින් මෙන්න factory reset කියන තැන click කරාට පස්සේ මේ වගේ button එකක් අපිට හම්බ වෙනවා. මේ button එක උඩ click කළාම අපිට මේ modem එක factory reset කරගන්න පුළුවන්. හරි ඊළඟට මෙතන තියෙනවා update password කියලා. ඉතින් මේ update password කියන තැන click කළාට පස්සේ අපි මේකට log වෙනකොට දෙන්න ඕනේ. කියන්නේ අපි දැන් මේකට දීලා log වෙච්ච password එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා මෙතනට password එකක් දෙනවා නම් අනිවාර්යෙන්ම මෙතනට දෙන password එක හොඳට මතක තියාගන්න. මොකද මේ password එක නැතුව මේකේ web interface එකට log වෙන්න බැරි වෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් 4G settings වල network selection කියන තැනට ගියාම මෙතනින් අපිට මේකේ bands lock කරගන්න පුළුවන්. උදාහරණයකට අපි හිතමු ඔයාලා මෙතන තියෙන auto කියන තැන click කළා කියලා. එතකොට මේකේ ඕනිම band එකක් වැඩ කරනවා. එතකොට ඔයාලා මෙතන මේ only 4G කියන තැන click කළොත් මේකේ වැඩ කරන්නේ 4G bands විතරයි. හරි ඊළඟට එහෙමනම් අපි යමු Wi-Fi settings වල කතා කරන්න තියෙන්නේ මොනවද කියලා බලන්න. ඉතින් මෙතන Wi-Fi profiles කියන එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් SSID එක වෙනස් කිරීමේ හැකියාව අපිට තියෙනවා. මේ SSID එක කියලා කියන්නේ මොකක් හරි device එකකින් අපි Wi-Fi search කරනකොට අපේ Wi-Fi modem එක පෙන්වන නම. උදාහරණයකට මම මෙතනට ඉෂාන් කියලා type කළොත් අපේ Wi-Fi modem එකේ name එක විදිහට පෙන්වන්නේ ඉෂාන්. තව අපිට බලා ගන්න පුළුවන් මෙතන පහළම තියෙන drop down menu එකෙන් මේ Wi-Fi modem එකත් එක්ක උපරිම connect වෙන්න පුළුවන් device ගාන සීමා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන තියෙන විදිහට නම් උපරිම devices 8කට විතරයි මේකත් එක්ක connect වෙන්න පුළුවන්. හැබැයි box එකේ නම් සඳහන් කරලා තිබුණේ devices 10කට මේකත් එක්ක connect වෙන්න පුළුවන් කියලා. ඉතින් මෙතනට එනකොට දෙකක් අඩු වෙලා තියෙනවා. මට හිතා ගන්න බෑ ඊයාලා මෙහෙම කළේ කියලා නම්. හරි ඊළඟට එහෙමනම් අපි යමු Wi-Fi security කියන එකට. ඉතින් මේකේ මෙන්න මෙතනින් අපිට Wi-Fi connect වෙන්න අවශ්‍ය වෙන password එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එකේ ඉඳන් බිංදුවට යනකම් අංක ටික තමයි password එක විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. ඔයාලට මෙතනට කැමති නමක් අංක ටිකක් දෙන්න පුළුවන් password එක විදිහට. ඊළඟට මෙතන apply කියන button එක click කරන්න තියෙන්නේ. එතකොට කාට හරි Wi-Fi හරහා අපේ modem එකට connect වෙන්න නම් අපි මෙතනට දෙන password එක දැනගෙන ඉන්න ඕනි. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේකේ web interface එක ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟට එහෙමනම් අපි යමු ඔයාලා මෙච්චරලා බලාගෙන හිටපු දේ ගැන කතා කරන්න. ඒ තමයි මේකේ තියෙන අවුල් මොනවද සහ ඒ අවුල් ටික විසඳගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේකේ තියෙන අවුල් ගැන කතා කරනකොට මම මේ වෙනකොට ශ්‍රී ලංකාවේ පාවිච්චි වෙන හැම කම්පැනි එකකම sims මේකට දාලා බැලුවා. ඒ හැම sim එකකම 4G මේකේ වැඩ කළා hutch sim එක ඇරෙන්න. ඉතින් hutch sim එක දැම්මම මේකේ 4G එන්නේ නැති වෙන්න හේතුව තමයි hutch ලංකාවේ ගොඩක් පළාත් වලට සිග්නල් විකාශය කරන්නේ 900 කියන බෑන්ඩ් එකකින්. ඉතින් මේ Wi-Fi modem එකට 900 කියන බෑන්ඩ් එක support කරන්නේ නැහැ. ඒ නිසා තමයි hutch sim එක දැම්මම මේකේ 4G එන්නේ නැත්තේ. ඒ වුණත් Airtel Dialog Mobitel mobile sims වල 4G මේකේ හොඳට වැඩ කළා. ඒ වගේම මේකේ hutch sim එකට 4G එන්නේ නැති එකත් වෙනස් වෙන්න පුළුවන් ඔයාලා ඉන්න පළාත අනුව. මොකද ඔයාලා ඉන්න පළාතට hutchලා 900 කියන බෑන්ඩ් එකෙන් නෙමෙයි නා සිග්නල් විකාශය කරන්නේ මේකට 4G එනවා. ඉතින් අපිට මේකේ තියෙන ඊළඟ ප්‍රශ්නේ තමයි මේක ප්ලග් කරලා වැඩ කරන්න පටන් ගන්නකොට හොඳට වැඩ කළත් විනාඩි කිහිපයක් වැඩ කරනකොට මේකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක හොඳටම අඩු වෙනවා. ඒකට හේතුව තමයි මේක ටික වෙලාවක් යනකොට මේකට දරා ගන්න
බැරි උෂ්ණත්වකින් රත් වෙන එක. ඉතින් මේ වගේ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් රත් වෙනකොට මේකේ රත් වීම අඩු කරගන්න මෙයාලා ඔටෝම මේකේ පර්ෆෝමන්ස් එක අඩු කරගන්නවා. ඒකයි ටික වෙලාවක් යනකොට මේකේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙන්නේ. ඉතින් මේක රත් වෙන එකට මොකක් අඩු විසඳුමක් දෙන්න පුළුවන් නම් මේක ප්ලග් කරපු ගමන් වැඩ කරන පර්ෆෝමන්ස් එකේ මේක දිගටම පවත්වාගෙන යාමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් කොහොමද අපි මේක රත් වෙන එක නවත්ත ගන්නේ? මට නම් මේක රත් වෙන එක නවත්ත ගන්න උදව් වුණේ මෙන්න මේ වගේ කම්පියුටර් කූලින් ෆෑන් එකක්. අපිට මෙතනදී වැඩි දෙයක් කරගන්න නැහැ. මේ කූලින් ෆෑන් එකට පවර් දීලා මේකට ඉස්සරහින් Wi-Fi modem එක තියාගන්න එක විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේක බැටරි බැංක් එකකට හරි charger එකකට හරි ප්ලග් කළාම මේක ගාමින් ෆෑන් එක තියාගන්න කරදරයි නම් මේකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් USB extension cable එකක්. ඉතින් ඊළඟට ඔයාලට හිතෙයි මේකේ housing එක cool වුණා කියලා circuit එක cool වෙන්නේ නැහැනේ. කොහොමද මේක රත් වෙන එක අඩු වෙලා හොඳට වැඩ කරන්න ගන්නේ කියලා. මම හිතන්නේ ඒකට හේතුව වෙන්නේ මේකේ housing එකේ තියෙන temperature එක අඩු වෙනකොට මේකේ ඇතුළත තියෙන temperature එකත් අඩු වෙන එක. ඉතින් ඔයාලා මේ ෆෑන් එක ඉස්සරහින් Wi-Fi modem එක තියාගන්නකොට අනිවාර්යයෙන්ම මේකේ back plate එක අයින් කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාලට පෙන්වන්න ඕනි තවත් දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේක. ඉතින් මේ Wi-Fi modem එක ෆෑන් එක ඉස්සරහින් තියාගන්න එක ඒ තරම්ම පහසු නැති නිසා අපි cooling fan එකට මේ විදිහේ housing එකක් හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මෙතනදී වැඩි දෙයක් කරගෙන නැහැ. cooling fan එක ආවරණය වෙන විදිහට housing එකක් හදාගෙන මේ housing එකට ස්ථාවරම Wi-Fi modem එක සවි කරගන්න පුළුවන් විදිහට USB female socket එකකුත් සවි කරගෙන තියෙන්නේ. ඉතින් මේකේ නම් වීඩියෝ එකක් අරගෙන එන්න කියලා කියන්න එපා. මොකද මේක අපේ අයියා තමයි ඩිසයින් කරලා තිබුණේ. ඒක නිසා මට මේක හදාගන්න හැටි වීඩියෝ කරන්න නම් බැරි වුණා. ඉතින් අනිවාර්යයෙන්ම මේකට power එක supply කරන එක ගැනත් කතා කරන්නම ඕනි. ඔයාලා මේ Wi-Fi modem එකට power එක supply කරන්න සාමාන්‍ය USB port එකක් නම් පාවිච්චි කරන්න එපා. මම සාමාන්‍ය USB socket එකක් කියලා අදහස් කළේ ඔයාලගේ TV එකේ DVD player එකේ computer එකේ එහෙම තියෙන USB sockets. මොකද මේ දේවල් වල USB sockets වලට එන ampere ගාන අඩුයි. ඒ නිසා ඔයාලා මතක තියාගන්න මේකට power දෙනකොට ampere එකකට වඩා වැඩි mobile phone charger එකක් හරි battery bank එකක් හරි පාවිච්චි කරන්න. හරි ඉතින් ඊළඟට කතා කරන්න ඕනිම දෙයක් තමයි මේකේ තියෙන indicator lights. අපිට බලා ගන්න පුළුවන් මේකේ මේ Wi-Fi logo එක තියෙන පැත්තට සහ signal bars තියෙන පැත්තට වෙන වෙන වශයෙන් LEDs දෙකක් තියෙනවා. ඉතින් මේ Wi-Fi logo එක තියෙන පැත්තේ තියෙන green color LED එකක් අපිට බලා ගන්න පුළුවන් මේ Wi-Fi modem එක මොකක් හරි device එකක් එක්ක Wi-Fi හරහා connect වෙලා නැති වෙලාවට මේ light එක එක දිගටම දැල්විලා තියෙනවා. ඒ වගේම මේක මොකක් හරි device එකක් එක්ක Wi-Fi හරහා connect වෙලා තියෙන වෙලාවට blink වෙනවත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ signal bars තියෙන පැත්තේ රතු නිල් දම් කියන colors වලින් ඒ වෙලාවට අවශ්‍ය වෙන වර්ණයෙන් illuminate වෙන විදිහට indicator light එකක් තියෙනවත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ indicator light එක රතු පාටින් illuminate වෙනවා නම් signal නැහැ. එතකොට නිල් පාටින් illuminate වෙනවා නම් 3G, ඒ වගේම දම් පාටින් illuminate වෙනවා නම් 4G signals තියෙනවා. ඉතින් මම මේ Wi-Fi modem එකේ දැක්ක හොඳ දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි මේකට signal හොඳට අහු වෙනවා. අනිත් එක තමයි මේකේ හොඳ Wi-Fi range එකක් තියෙනවා. ඉතින් අපිට මේ Wi-Fi modem එක ගැන ඔන්න ඔය දේවල් ටික තමයි කතා කරන්න තිබුණේ. එහෙමනම් අදත් වෙනදා වගේම වීඩියෝ එකෙන් සමුගන්න වෙලාවත් ඇවිල්ලා තියෙන්නේ. කොහොමද මේ වීඩියෝ එක ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණාද? අනිවාර්යෙන් මේක පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලගේ යාළුවන්ට අඳරබන්න පුළුවන් විදියට සෝෂල් මීඩියාස් වලට ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඉතින් අපේ channel එකට subscribe වෙන්න, වීඩියෝ එකට like එකක් දාන්න කියන මතක් කිරීමත් සමගින් මේ වීඩියෝ එකෙන් අදට අපි සමුගන්නවා මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදීම හමු වෙන බලාපොරොත්තු වෙන්නේ මේ funky gadgets YouTube channel එක.